හරි අදනේ දුවේ පුතේ අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ message box නිර්මාණය කරගන්න කොහොමද කියන එක Tkinter භාවිතා කළා. එතකොට අපි අද මේ වීඩියෝ එකේදී live coding කරන්නේ නැහැ. අපි code block එකක් එක්ක තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මම අද examples ගොඩක් ගැන නැත්නම් අපේ message boxes සියල්ලම එක වීඩියෝ එකක් කරහා තමයි ඔබ වෙත ගේන්න බලාපොරොත්තු වෙන්නේ. කෝඩ් කරොත් තරමක වේලාවක් ගත වෙන නිසා මං හිතුවා ඔයාලට කෝඩ් බ්ලොක් එක එක්ස්ප්ලেইন කරගෙන යන්න. එතකොට ඔයාලට මං ඇක්සස් දෙන්නම් කෝඩ් එකට GitHub එක හරහා. ඒතර ඔයා මේක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට go through කරන්න පුළුවන් කෝඩ් බ්ලොක් එක කොහොමද අතන වැඩ කරන්නේ කියන එක. එතකොට අපි බැලුවොත් මොකද්ද මේ message box එකක් කියලා කියන්නේ කියලා අපි සාමාන්‍යයෙන් දන්නවා අපේ මැෂින් එකක යම් කිසි ඉන්පුට් එකක් දෙද්දී නැත්නම් අපි සාමාන්‍යයෙන් ප්‍රෝග්‍රෑම් එකක ඉන්පුට් එකක් දෙද්දී අපිට ඩයලොග්ස් බොක්ස් කිහිපයක් බලා ගන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් අපිට මෙන්න මේ වගේ show info window එකක් බලා ගන්න පුළුවන්. නැත්නම් show error මේ වගේ error block එකක් බලා ගන්න පුළුවන්. නැත්නම් ask okay or cancel ඔය වගේ windows නැත්නම් අපිට කියනවා message boxes කිහිපයක් අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ප්‍රධාන UI එකක තියෙන ප්‍රධාන අංගයක් තමයි message boxes කියන ඒවා. message boxes කියන ඒවා. එතකොට අපි බලන්න හදන්නේ කොහොමද අපේ application එකකට අපි message box එකක් add කරගන්නේ සහ ඒක කොහොමද අපි call කරන්න කියන එක. එතකොට අපි මෙතනදී මම ප්‍රධාන වශයෙන් message boxes බෙදනවා කොටස් දෙකකට. අපිට message boxes බෙදන්න පුළුවන් කොටස් දෙකකට. එකක් කියන්න පුළුවන් අපිට values return වෙන message boxes. අපි හිතමු value is returned from the message box අනිත් වරගේ අපි කියනවා value is not returned. නැත්නම් අපි කියමු non value returns. non value returned. හරිද? එතකොට මේ value is returned from a message box කියන්නේ අපිට සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට ගත්තොත් yes no නැත්නම් cancel okay cancel retry cancel ඔය වගේ ඔප්ෂන් වලදී අපිට සිලෙක්ට් කරන්න වෙනවා යම්කිසි ඉන්පුට් එකක්. ඇත්තටම අපිට සිලෙක්ට් කරන්න වෙනවා yes ද no ද yes or no. එතකොට අපිට මෙතනදී සිලෙක්ෂන් එකක් දෙන්න වෙනවා. එතකොට cancel or retry වගේ මේවා. එතකොට මෙතනදී අපි බලාපොරොත්තු වෙනවා user input එකක්. එතකොට ඇත්තට අපිට වර්ග තුනක් තියෙනවා yes no okay cancel and retry cancel. okay cancel and retry cancel. ඔන්න ඔය section තුනේදී නැත්නම් ඔන්න ඔය message box තුනේදී අපිට බලා ගන්න පුළුවන් අපි window එකක නැත්නම් අපි message box window එකේ අපි click කරාට පස්සේ අපිට value එකක් return කරගන්න පුළුවන් වෙනවා අපේ main function එකට. එතකොට අපි ඒක process කරන්න පුළුවන්. yes කියලා කිව්වොත් අපිට වෙන task එකක් assign කරන්න පුළුවන්. no කියලා කිව්වොත් අපිට තවත් task එකක් assign කරන්න පුළුවන්. හැබැයි non return message boxes කියන්නේ සාමාන්‍යයෙන් අපි කතා කරන info message එක info ඊට පස්සේ warning ඊට පස්සේ error message. ඔන්න ඔය message boxes තුන අපි කියනවා non value return එකක්. ඒ කියන්නේ අපි value එකක් return කරන එක expect කරන්නේ නැහැ. value එක return කරන එක expect කරන්නේ නැහැ. ඔන්න ඔය කරුණු මතක තියාගන්න අවශ්‍ය වෙනවා ඔයාලා අපි message boxes ගැන කතා කරගෙන යද්දී. මම මේ points form එකට මේ ටික ලියන්නම්. එතකොට ඔයාට පොඩි note down එකකුත් හදාගන්න පුළුවන්. ඔයාලා මේවා විභාග වලට පාඩම් කරනවා නම් ඔයාලා කෝඩින් වලදී පාවිච්චි කරනවා නම්. එතකොට මතක තියාගන්න ඕනේ මේ ෆැක්ටර්ස් ටික තමයි අපි කතා කරන්න හදන්නේ. එතකොට අපි අත්‍තරම message boxes 6ක් ගැන අද වීඩියෝ එකේදී ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඒ සඳහා අපිට පාවිච්චි කරන්න වෙන්නේ tkinter.messagebox කියන මොඩියුල් එක තමයි අපි පාවිච්චි කරන්න යන්නේ. මෙන්න මේ message box මොඩියුල් එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට අර අපි කලින් කතා කරා වගේම අපි import tkinter පාවිච්චි කරන්න වෙනවා. මම මේකත් මෙතනටම ගන්නම්. එතකොට ඔයාලට අදහසක් ගන්න පුළුවන්. එතකොට අපිට ඕන tkinter ඕන වෙනවා tkinter as tk. ඊට පස්සේ tkinter.messagebox as mbox. එතකොට මම මෙතනදී මේ abbreviation එකක් පාවිච්චි කරනවා message box වෙනුවට mbox කියන abbreviation එක. එතකොට මෙන්න මේ libraries දෙක තමයි නැත්නම් module දෙක තමයි import කරගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට අපි function එක develop කරන්න අපි අර අපි කලින් videos වලදී කතා කරා වගේම අපි initial message box example එකක් හදාගෙන දිනවා button assign කරලා. එතකොට මෙතන message Windows ටික ගන්න අපි buttons 6ක් තමයි අතරම assign කරලා තියෙන්නේ. ඒතර පළවෙනි button එකෙන්
ෂෝ ඉන්ෆෝ මැසේජ් එක කෝල් කරනවා, දෙවෙනි එකෙන් warning එක, තුන්වෙනි එකෙන් error එක, හතරවෙනි එකෙන් ask yes no ask okay and ask retry විදිහට තමයි මේ බටන් 6 අපි define කරලා තියෙන්නේ. එතකොට අපි window එක run කරාට පස්සේ මෙන්න මේ වගේ screen එක වාට බටන් 6ක් බලා ගන්න පුළුවන්. එතකොට මේ බටන් 6 තමයි අත්‍තරම අපි ඊට පස්සේ ඩිෆයින් කරගෙන තියෙන මේ ෆන්ක්ෂන් එකෙන් එක බටන් එකෙන් බටන් එකට අපි මෙන්න මේ වගේ කමාන්ඩ් එකක් දීලා ඒ ෆන්ක්ෂන් එක කෝල් කරගන්න තමයි යන්නේ ඩෙමොන්ස්ට්‍රේෂන් පර්පස් එක සඳහා. ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරද්දී ඔයාගේ අදාළ ටාස්ක් එකේදී ඔයාලට ඒ අදාළ ෆන්ක්ෂන් එක කෝල් කරගැනීමේ හැකියාව පවතිනවා. එතකොට අපි බලමු show info කොහොමද අපි ක්‍රියේට් කරගන්නේ කියලා. එතකොට අපි show info ෆන්ක්ෂන් එකේ යූස් කරනවා def show info message. එතකොට මෙතනදී අපි කරන්නේ මොකක්ද? අපේ mbox.showinfo කියන ෆන්ක්ෂන් එක කෝල් කර ගැනීමක් සිදු කරන්න. ඒ කියන්නේ අපිට ඉන්ෆර්මේෂන් එකක් තමයි මෙතනදී පෙන්නන්නේ. මේ අපි දැන් මේ ක්ලික් කරලා පස්සේ මේ this is an information message. ඔයාලා මේ වගේ ස්ක්‍රීන් දැකලා තියෙන ඕන තරම්. ඊට අපිට මේකෙදී ඇඩ් කරගන්න ඕන content එක සහ title එක මෙතන ඇඩ් කරගන්න පුළුවන්. ඔයාට මුලින්ම ඇඩ් කරගන්න ඔයාගේ inbox එකේ නැත්නම් message box එකේ title එක, දෙවෙනි පැරාමීටර් එක වෙන්නේ ඔයාට දෙන්න ඕන information එක හෝ message එක. එතකොට මෙතනදී බලන්න value එකක් අපි return කරගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේක information icon එකක් නැත්නම් information box එකක් විතරයි. එතකොට value එකක් return කර ගැනීමක් සිදු වෙන්නේ නැහැ. එතකොට දෙවෙනි එක ඇවිල්ලා warning එක. එතකොට warning එකේදී අපි බලාපොරොත්තු වෙන්නේ අපිට දෙන්න ඕන warning message එකක්. මෙන්න මේ වගේ icon එකක් එක නැත්නම් symbol එකක් එක්ක අපිට බලා ගන්න පුළුවන්. මේක warning message එකක් විතර තමයි නිරූපණය කරන්නේ. එතකොට warning message එකක් හදා ගන්න ඕන නම් අපි කරන්න ඕන inbox.showwarning කියන මෙතඩ් එක කෝල් කරනකොට නැත්නම් ෆන්ක්ෂන් එක කෝල් කරගන්න එක තමයි කරන්න ඕනේ. එතනත් අර කලින් කතා කරා වගේම පැරාමීටර්ස් දෙකක් අවශ්‍ය වෙනවා. warning කියන්නේ මෙතනදී නම් title එක මේක ඇවිල්ලා නැත්නම් අපේ දෙවෙනි පැරාමීටර් එක ඇවිල්ලා message එක අපිට පෙන්වන්න ඕන. තුන්වෙනි එක ඇවිල්ලා error message එකක්. එතකොට මෙතනදී මෙන්න මේ ෆන්ක්ෂන් එකේදීත් අපිට value එකක් return කර ගැනීමක් අපි සිදු කරන්නේ නැහැ. මොකද මේ තුනම ඇවිල්ලා information messages. එතකොට මෙතනදී අපි පාවිච්චි කරන show error කියන ෆන්ක්ෂන් එක මෙතනදීත් පැරාමීටර්ස් දෙකයි අපිට දෙන්න ඕන title එකයි ඒ වගේම අපිට දෙන්න ඕන error message එක. එතකොට මෙන්න මේ show error වගේ එකක් කෝල් කරාම ඔයාලට මෙන්න මේ වගේ සිම්බල් එකක් එක්ක ඔයාලට මැසේජ් එක නිරූපණය කරන්න පුළුවන්. ඒ වගේම අදාළ මැසේජ් බොක්ස් එක ටයිටල් එකත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපේ ඉනිෂියල් වින්ඩෝස් තුන අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. ඒතකොට ඒ තුනේදී අපි පාවිච්චි කරන්නේ value එකක් return නොවන ආකාරයට අපිට කිසිම value එකක් මෙතනදී return වෙන්නේ නැහැ. ඔයාලට මේ හැම එකම බලා ගන්න පුළුවන්. එක බටන් එක අපිට press කරන්න තියෙන මේ okay විදිහට තමයි අපි මේව ඔක්කොම ක්ලික් කරන්නේ. එතකොට අපේ ඊළඟ functions තුන තමයි value එකක් return කරන අපි response එකක් user input එකක් විතර දෙන action. එතකොට අපි කියනවා expect user input through the message box. එතකොට message box එක හරහා අපි යම්කිසි confirmation එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි පළවෙනි එක වෙන්නේ yes no කියන එක. එතකොට සාමාන්‍යයෙන් ඔයාලා මේ වගේව දැකලා ඇති. අපි සාමාන්‍යයෙන් login එකක් ගනිද්දී හෝ අපි යම්කිසි payment එකක් කරද්දී අපෙන් අහනවා do you want to proceed? එතකොට yes or no. එතකොට yes එක දුන්නොත් ඔයා proceed කරනවා, no එක දුන්නොත් ඔයා proceed කරන්නේ නැහැ. ඒ කියන්නේ අපිට මේ message box එක හරහා ඔයා value එකක් pass කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් අපි මේ yes no එක build කරන call කරන්නේ ask yes no කියන function එක. අපේ function එක වෙන්නේ මෙතනදී function එක වෙන්නේ ask yes no කියන function එක ask yes no කියන function එක. එතකොට මේ function එකෙන් අපිට බලා ගන්න පුළුවන් මෙතනදී ඔයා සිලෙක්ට් කරන response එක තමයි මෙන්න මේ response කියන variable එකට අපි save කරන්නේ. එතකොට ඔයාගේ response එක yes නම් අපි මේ response එක සලකන්නේ true එකක් විදිහට. response එක false නම් නැත්නම් ඔයා no කියලා නම් select කරේ එතනදී consider කරන්නේ false එකක් විදිහට. එතකොට මෙතනදී අත්තනම ගන්නේ true කියන boolean value එක. මෙතනදී ගන්නේ false කියන boolean value එක. එතකොට අර yes no function එකේදී මෙන්න මෙතනදී ඔයා yes select කරොත් අත්‍තරම වෙන්නේ මොකද්ද? print කරනවා user clicked yes කියලා. මේ අපිට output එක බලා ගන්න පුළුවන් user clicked yes කියලා select වෙනවා. එතකොට අපි no කියන එක select කරොත් false එක call වෙන්නේ. එතකොට user clicked no කියන එක අපිට බලා ගන්න පුළුවන් අපේ console එකේ output එකක් විදිහට. ඒතර ඒක අනුව අපිට task එක assign කරගන්න පුළුවන්. ඒතර මතක තියාගන්න මෙන්න මේ message boxes වලදී අපි return value එකක් expect කරනවා අපේ user හරහා. එතකොට ඊළඟ එක ඇවිල්ලා ask okay cancel. එතකොට ඒකෙදි වෙන්නේ අපි yes no නෙමෙයි තියෙන්නේ. මෙතනදී okay හෝ cancel. එතකොට do you want to proceed okay දෙන්න පුළුවන්. නැත්නම් අපිට යම්කිසි task එකක් cancel කරන්න අවශ්‍ය නම් අපිට මේ cancel button එක select කරන්න පුළුවන්. එතරම් ඒ වගේමයි okay කියන එක click කරොත් ඔයා parameter එකක් විදිහට pass වෙන්නේ නැත්නම් ඔයාගේ value එක විදිහට pass වෙන්නේ true කියන එක.
true කියන එක තමයි ඔයා okay එකට පාවිච්චි කරන්නේ. එතකොට cancel කරොත් ඔයාගේ false විදිහට තමයි ඔයාගේ අදාළ value එක return වීමක් සිදු වෙන්නේ. නැත්නම් output එක return වීමක් සිදු වෙන්නේ false විදිහට. එතකොට ඒ සඳහා අපි පාවිච්චි කරන function එක තමයි ask okay cancel කියන function එක. එතකොට function දෙකක් කතා කරා. ask yes no එකකින් අපිට පෙන්නන්නේ yes සහ no කියන label දෙක තමයි message box එක හරහා. ask okay cancel හරහා අපිට පෙන්නන්නේ okay සමග cancel කියන button දෙක. එතකොට මෙතනදත් අපිට අර වගේම attributes දෙකක් assign කරන්න පුළුවන්. title එක සහ message එක. එතකොට අපි අවසාන inbox label එක නැත්නම් message box label එක වෙන්නේ okay හෝ retry කියන එක. එතකොට අර අපි සාමාන්‍යයෙන් payment එකක් එහෙම සිදු කරද්දී සමහර වෙලාවට time error එකක් ආවොත් හෝ යම්කිසි payment input එකක් වැරදි වුණොත් හෝ මෙන්න මේ වගේ එකක් තමයි අපෙන් අහන්නේ. retry කරනවද නැත්නම් task එක cancel කරනවද කියන එක. සාමාන්‍යයෙන් download වලදීත් අහනවා retry කරන්නද cancel කරන්නද කියලා. ඒතකොට ඒ වගේ අවස්ථාවකදී අපිට අහන්න වෙන්නේ ask retry cancel කියන function එක තමයි අපිට පාවිච්චි කරන්න වෙන්නේ. මෙතනදිත් අර වගේමයි retry කියන එක අපි click කරොත් ඒක ගන්නේ true value එකක් විදිහට return වෙන්නේ. cancel කියන එක select කරොත් false එකක් විදිහට තමයි return වෙන්නේ. එහෙනම් අපි retry කරන්න කිව්වොත් එයා ගන්නේ true value එකක් විදිහට. අපි cancel කරන්න කිව්වොත් එයා ගන්නේ false value එකක් විදිහට. ඔන්න ඔය විදිහට තමයි අපි අපේ message boxes ටික නිර්මාණය කරගන්න පුළුවන් වෙන්නේ Tkinter හරහා. එතකොට අපි ප්‍රධාන වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වුණා message boxes 6ක් ගැන. එතකොට message boxes අපිට ප්‍රධාන වශයෙන් divide කරන්න පුළුවන් දෙවිදියකට. පළවෙනි message boxes තුන අපේ yes no cancel retry okay retry කියන කොටස් තුන අපි අතරම value එකක් return කරනවා. නැත්නම් value එකක් expect කරනවා. එතකොට එතනදී true හෝ false කියන ආකාරයට return වීමක් සිදු වෙනවා. එතකොට info warning සහ message error message කියන message window තුනට අපි value එකක් return වෙන්නේ නැහැ. ඒක ඔක්කොම අපි සලකන්නේ information messages විදිහට. එතකොට ඒ අදාළ task සඳහා අපිට Tkinter message box හරහා මෙන්න මෙතනදී අපි call කරන module එක හරහා show info function එක show warning function එක show error function එක පාවිච්චි කරන්න පුළුවන්. non return message boxes සඳහා with value return function box නැත්නම් message boxes සඳහා අපිට පාවිච්චි කරන්න පුළුවන් ask yes no කියන එක නැත්නම් ask okay cancel හෝ ask retry cancel කියන message box පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ අදාළ task එකට අනුරූපව. එතකොට අපි අද මේ වීඩියෝ එකේදී quick video එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ message boxes නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක. මේ වීඩියෝ එකේ පල්ලෙහා description එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ code block වලට access GitHub හරහා ඔයාලට මේව access කරගැනීමේ හැකියාව පවතිනවා. එහෙනම් අද අපි කතා කරේ message boxes සම්බන්ධව අපේ Tkinter video series එකේ widgets ගැන අපි මේ videos සියල්ලම කතා කරා. ඒතර අපි ඉදිරි videos වලදී කොහොමද අපි simple UIs create කරගන්නේ සහ අපි කොහොමද navigation වගේ task කරන්න කියන එක බලන්න බලාපොරොත්තු වෙනවා. අද ඔබෙන් සමු ගන්නවා මම දේශාන් සුමනතිලක.